SLට YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි මේ වෙනකොට අන්තර්ජාලය හරහා සාර්ථකව මුදල් ලබන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක් ගැන කතා කරලා තිනවා. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන මේ motivate playlist එකෙන් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ පළවෙනි වෙබ්සයිට් එකේ payment proof එකක්. ඒ කියන්නේ මේක වෙබ්සයිට් එකේ කොහොමද අපි success rate එක හදාගන්නේ? ඉතින් ඒ හැම දෙයක් ගැනම කතා කරනවා, සරලව කතා කරනවා. ඉතින් ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න කියන මතක් කිරීමත් එක්ක ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු මොකද්ද මේ rate එක සහ අපි කොහොමද withdraw එකක් ගන්න කියන දේ වීඩියෝ එකට ගිහින් බලමු. YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි මේ වෙනකොට අන්තර්ජාලය හරහා සාර්ථකව මුදල් ලබන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක් ගැන කතා කරලා තිනවා. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන මේ motivate playlist එකෙන් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ පළවෙනි වෙබ්සයිට් එකේ payment proof එකක්. ඒ කියන්නේ මේක වෙබ්සයිට් එකේ කොහොමද අපි success rate එක හදාගන්නේ? ඉතින් ඒ හැම දෙයක් ගැනම කතා කරනවා, සරලව කතා කරනවා. ඉතින් ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න කියන මතක් කිරීමත් එක්ක ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු මොකද්ද මේ rate එක සහ අපි කොහොමද withdraw එකක් ගන්න කියන දේ වීඩියෝ එකට ගිහින් බලමු. ඉතින් හරි යාළුවනේ ඉතින් PC එකේ කරන කිසිම දෙයක් මම ෆෝන් එකේ කරන්නේ නැහැ යාළුවනේ කිසිම account එකකට ෆෝන් එකෙන් log වෙන්නේ නැහැ මොකද track වෙන හින්දා IP address දෙකක් වෙන හින්දා ඉතින් මම මේක PC එක ගහගත්ත screenshot වලින් ඔයාලට පැහැදිලි කරන්නම් success rate එක සහ මේක withdraw එක ගත්ත payment group එක සහ success rate එක හදාගෙන ඔයාගේ point ගන්න වැඩි කරන කොහොමද මේ Picoworkes කියන website එකේ success වෙන්නේ කියන දේ කතා කරන්න හරිද ඉතින් ඔයාලට පේනවා මම skill එකට ඔයා අනිවාර්යෙන් Picoworkes එකේ withdraw කරනවා PayPal වලට withdraw ගන්න එපා හරිද ඔයා ARTM account එකක් හරි create කරගෙන නැත්නම් skill account එකකට හරි ඔයා withdraw එක ගන්න. ඊට පස්සේ මම මේ වීඩියෝ එක කතා කරනවා කොහොමද මේ ගන්න $4න් $5න් ඔයා match එක ගන්න කියන දේ අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් ඔයාලා දිගටම එකතු වෙලා ඉන්න. හරි. ඉතින් ඔයාලට පේනවා මේ skill account එකට මම withdraw එක දාලා දිනවා පැය 3ක් ඇතුළත ඉතින් මේක pending තිබ්බ එක success වෙලා මගේ account එකට සල්ලි ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි ඊළඟට payment proof එක බලමු. හරි ඉතින් ඔයාලට පේනවා $14.14ක් හරිද ඉතින් ඔයාලට පේනවා ලැබිච්ච දිනේ time එක today ඒ විදිහට තියෙනවා ඉතින් මෙතන payment group එක තියෙනවා හරි ඉතින් ඒක තමයි payment group එක ඉතින් අපි දැන් කතා කරමු මේකේ success rate එක කොහොමද හදාගන්නේ කියන දේ හරි ඉතින් ඔයාගේ Picoworkes account එකේ my profile setting වලට ගියාට පස්සේ ඔයාගේ success rate එක සහ ඔයාගේ profile picture එක සහ ඔයා earn කරලා තියෙන job කරලා තියෙන complete කරලා තියෙන job ප්‍රමාණය හා ඒ දේවල් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා හරිද හරිද යාළුවනේ මේකේ rate එක හැදෙන්නේ කොහොමද කිව්වොත් ඔයාලට පේනවා ඇති මෙතන මෙයා level 9 මේ level එකෙන් තමයි අපි rate එක හැදෙන්නේ මෙතන ඔයාගේ මේ කරන job එකකට point 30 50 එකතු වෙනවා හරිද ඔයා පළවෙනි මාස දෙකේ අනිවාර්යෙන් කරන්න ඕනේ 30 කැලි ඒ කියන්නේ මම ඔයාලට පළවෙනි දෙවෙනි තුන්වෙනි වීඩියෝ එකෙන් කතා කරේ SEO job එක ඒ වගේ job ගොඩක් කරන්න ඕන job ගාන වැඩි වෙනකොට ඔයාගේ rate එක වැඩි වෙනවා හරිද ඔයා ඉස්තරම් මාස දෙක ඇතුළත කරන්න ඕනේ පොඩි job tutor job Instagram job එතකොට SEO job ඒ වගේ පොඩි job 20 30 කැලි කරන්න ඕනේ ඒවට point වැඩි වෙනවා ඔයා sign up job කරා කියලා ඔයාගේ success rate එක වැඩි වෙන්නේ මොකද sign up job එක හම්බෙන ප්‍රමාණය වැඩි වුණාට ඔයාට හම්බෙන්නේ එක job එකකට point 30යි නම් 30යි හරිද job එක ලොකු වුණා නැත්නම් වැඩක් නෑ ඔයා $5 ගන්න කරන්න sign up job කරොත් එහෙම 20යින කරන්න 20යි 30යි කරන්න ඕන හරිද ඊට පස්සේ දැන් ඔය SC job කරොත් එහෙම ගොඩක් කරන්න ඕනේ සාමාන්‍යයෙන් 60ක් 70ක් විතර කරන්න ඕනේ එතකොට ඔයාලට මේ හම්බෙන point ගන්න වැඩි වෙනවා එතකොට ඔයාගේ rate එක වැඩි වෙනවා rate එක හැදෙනකන් ඔයා වරද්ද ගන්න දුව මම කතා කරලා තියෙන විදිහට වරදින්න බෑ ඔයා පළවෙනි මාස දෙක තුන කරන job ටික වරදින්න බෑ මොකද rate එක හදා ගන්නකම් ඔයා බැරල් හරි job එකක් වරදුනොත් මේ ඔයාට එකතු වෙන point 30න් point 50ක් අඩු වෙනවා 30 එකතු වෙලා මෙතන point ප්‍රමාණයක් හැදිලා තියෙනවා ඉතින් මේ ස්ක්‍රීන්ෂොට් එකේ ඒක නැහැ. ඉතින් මෙතන ඔයාගේ පොයින්ට් ප්‍රමාණය තියෙනවා. ඉතින් පොයින්ට් ප්‍රමාණය මෙහෙමයි පොයින්ට් 1300 ගාණක් යනකොට ඔයා level 1 වලට වැටෙනවා. ඊට පස්සේ 2800 ගාණක් වෙදී level 2 වලට වැටෙනවා. ඊට පස්සේ ඔයාට level 2 වලට වගේ ආවට පස්සේ ඔයාට දවසට $1.5ක් දෙකක් earn කරන්න පුළුවන්. හරිද? හරිද ආන් ඒ තැනට ආවට පස්සේ ඔයාට සාමාන්‍ය ටිකක් සක්සස් වෙනවා මේකේ හරිද ඊට පස්සේ ඔයා level 4ට 5ට ගියා කියන්නේ ඔයාට දවසට $4 ගුණත් වැඩ කරන්න පුළුවන් සක්සස් රේට් එකේ කිසිම ප්‍රශ්නයක් එන්නේ නැහැ හරිද තව දවස් 50 පැනපුවම මේ මෙතන මේ බා එක වගේම යට බා එකක් තියෙනවා ඒකෙන් තමයි අපි රේට් එක ප්‍රකාශ කරන්නේ මේක කොච්චර තිබ්බත් කමක් නැහැ මේක 75න් එහාට අඩු වෙන්න බෑ ඒ විදිහට තමයි තියෙන්නේ ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා ඉතින්
earning එක පෙන්නනවා. ඉතින් මෙතන earning එක පෙන්නනවා. මෙතන තව තියෙන week earning කියලා. ඒ කියන්නේ මාසෙට මෙච්චර ප්‍රමාණයක් හෙව්වා හැකි, සතියෙට මෙච්චර ප්‍රමාණයක් හෙව්වා හැකි කියලා. ඉතින් ඒක තීරණය වෙන්නේ ඔයාගේ මෙතන රේට් එකෙන්. හරිද? හරිද? ඔයා මේ රේට් එක හදාගන්න මුලින්ම ඔයා කරන්න ඕන පොඩි job කරන්න ඕන, වරද්ද ගන්නද. ඔයා සාමාන්‍ය මාසයක් දෙකක් වගේ වැඩ කරපුවාම ඔයාගේ රේට් එක සාමාන්‍ය ඔයා level 3ට වගේ ආවට පස්සේ ඔයාට බය නැතුව මේක easily earn කරන්න පුළුවන්. මේක ඇතිතරම් job තියෙනවා. කරන්න පුළුවන් රියල් ඉන්කම් එකකට ඔයාලට එන්න පුළුවන්. ඇත්තටම රියල් මෙතඩ් එකක් මේක. ඊට පස්සේ හරි ඔයා ඒ විදිහට සක්සස් රේට් එක හදාගන්න, වරද්ද ගන්න එපා. ඒ විදිහට කරගන්න. හරි ඒක මම පෙන්නන්නම් මේ මම ගත්ත ඩොලර් 4න් මම මේ වෙනකොට ප්‍රොෆිට් කරලා දෙන දේවල් සහ අපි මේකෙන් අපි ගන්න සල්ලි ටිකෙන් අපි මොකක්ද කරන්න ඕනේ කියන දේ දැන් පැහැදිලි කරන්න. ඉතින් හරි යාළුවනේ මේ තියෙන forex platform එකක්. ඒ කියන්නේ මේක ට්‍රේඩ් කරන්න පුළුවන්. මේක trading platform එකක්. හරිද? ඉතින් මේ trading වල ගොඩක් දේවල් ඔයා මේකට අලුතෙන් එන කෙනෙක් නම් මේක ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඇත්තටම මේක chart analyze කරන්න ඉපහම මේක ඔළුව මඤ්ඤම් වෙන වැඩක්. හරිද? ඉතින් මේක ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. forex trading කියලා ඔයා tutorial ඕන තරම් තියෙනවා YouTube එකේ search කරලා ඒ වගේ බලන්න. හරිද? ඒවා බලලා ඔයා පුරුදු වෙන්න. ඔයා පුරුදු වෙන්න මොන chart analyze කරන්න, chart එක යන්නේ කොහොමද, මේ දේවල් ඔක්කොම පුරුදු වෙන්න ඕනේ. හරිද? ඔයා ඉස්සරම Picoworkes වල වැඩ කරනවා free time වල ඔයා කරන්න ඕනේ ඒ වීඩියෝස් බලන එක. හරිද? ඒ වීඩියෝස් එක බලන්න. හරිද? ඊට පස්සේ ඔයාට පේනවා මම $4 ඔයාට පේනවා $4. හරිද? $4 මම මේකට ඩිපොසිට් කරා මේ platform එකට. ඉතින් මම දැන් $6.7ක profit එකක් අරන් තියෙනවා. ඉතින් $2ක් විතර. ඉතින් ඊයේ තමයි මම මේකට ඩිපොසිට් කරේ. ඉතින් මට මේක ඇති. ඉතින් මෙහෙම තමයි මගේ මැච් එක යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ සිස්ටම් එකට මෙන්න. ඉතින් ඔයාලා forex platform එක ඕනේ නම් forex කියලා කමෙන්ට් එකක් දාන්න. මම forex platform එක මොකද මේකේ කිසිම අවුලක් නැහැ. මේ platform එක තාම මමත් සර්ච් කරගෙන යන ගමන් තාම withdraw එකක් මම කලින් අරන් තියෙනවා මේකේ. මේක සල්ලි payment කරනවා. minimum withdraw එක $1 ඉඳලා deposit එකක් $1 ඉඳලා ඔයාට මේකට deposit කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ මේ platform එකේ. හරිද? එතකොට ඔයාලට මේක වෙරිෆිකේෂන් එක කරගන්න තියෙනවා. ඉතින් ඔයා ස්කිල් එකට අනිවාර්යෙන් ස්කිල් account එකට ගන්න. ඔයා Picoworkes එකේ ඩොලර් ටික ස්කිල් account එකක් හදලා වෙරිෆයි කරගන්න. ලොකු දේවල් නැහැ. ඔයාට driving license එක තියෙනවා නම් මේ match ටික ගහ ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඔයා ස්කිල් එක account එක වෙරිෆයි කරගන්න, සියල්ල වෙරිෆයි කරගන්න. ඊට පස්සේ $4 හරි $5 ගන්න. හරිද? Picoworkes එකේ $5 ඇති මේක match එකක් ගහ ගන්න. ඔයාට මේකට $5 දාගත්තා නම් දාගත්තට මදි. ඔයා මේක ට්‍රේඩ් කරන්න යන්න බෑ. ඔයා මේක ගැන පොඩ්ඩක් ඉගෙන ගන්න ඕනේ. ඒක තමයි මම ඔයාලට කිව්වේ YouTube එකේ වීඩියෝස් තියෙනවා බලන්න. forex කියන්නේ මොකක්ද සහ ඒ වගේ කොහොමද ට්‍රේඩ් කරන්නේ, කොහොමද chart analyze කරන්නේ, ඒ හැම දෙයක්ම බලන්න. ඊට පස්සේ අපේ group එකක් තියෙනවා free signal දෙන. ඉතින් group එකට ඔයාව මම ඉස්සරහට join කරන්න. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේ forex platform එක ගැන වීඩියෝස් එක ඕනේ නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න පහලින් forex කියලා. ඉතින් මට දැනගන්න පොඩ්ඩක් ඔයාලා skill එකේ ඩොලර් කීයක් හරි තියෙනවා නම් Picoworkes එකෙන් හරි withdraw කරන් ඩොලර් කොහේ හරි තියෙනවා නම් PayPal උනත් කමක් නැහැ. cryptocurrency හරි කමක් නැහැ. okay කියලා මැසේජ් කමෙන්ට් එකක් දාන්න. එතකොට මම එතන ඩොලර් තියෙන ප්‍රමාණය සහ ඔයාලගේ ඒ දේවල් ඔක්කොම ඇනලයිස් කරලා ඔයාලට මම forex platform එක ගැන ඉස්සරහට වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් මම හිතනවා අනිවාර්යෙන් වීඩියෝ එක වටී කියලා. ඉතින් ගොඩක් කාරණාවල් කතා කරා. ඉතින් සක්සස් රේට් එක හදාගන්න, ජොබ් වරද්ද ගන්න කරන්න එපා. රේට් එක හදාගන්න. ඉතින් මල්ලි කෙනෙක් කමෙන්ට් එකක් දාලා තිබ්බා මාසෙටම ඩොලර් රුපියල් 1000ක් හොයන්න පුළුවන් කියලා. ඒක නෙමෙයි ඇත්ත කතාව. ඉතින් අපි ඕනම දෙයකට ඉස්සරවම කියපු ගමන් අපිට මේක earning එකකට එන්න බෑ. අපි මේක රේට් එක හදාගන්න ඕනේ. හැම දෙයක්ම බිස්නස් එකක් වුණත් පොඩිවට පටන් ගත්තට අපි කාලයක් යනවා අපි බිස්නස්